තත්ත්වය නම් සුපිරිම සුපිරිම. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අපේ ෂෙඩියුල් 1 මොබයිල් එකේ කෙලින්ම ඉතින් වාහන ඔක්කොම ගත්තා. ආයි මනි අල්ටිමේට් මොඩ් එකක් දාලා මේ ඔක්කොම ගත්තා. ඉතින් ඔයාලා try කරලා බලන්න, මං අනිවාර්යෙන් දාන්නම් කෙලින්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ. මූ මේ කොහෙද යන්නේ? යමන් යමන්. අයියෝ. What the fuck? අර ඉතින් වාහන ගොඩක් තිබ්බ හින්දා ඉන්නේ. පිටිපස්සට ගත්තේ හරි. ආ. අපි ඊළඟ එපිසෝඩ් එකේදී බලමු. ඉතින් යාළුවනේ මම මෙහෙම කලින් වීඩියෝ එකක් තිබ්බ මේකේ මේ වාහන ඔක්කොම එකතු කරන් ගේන එකක්. හරි. ඒකට පෙර වෙලා මචං ඒක පේන්නවත් නෑ. ඉතින් යාළුවනේ මේ ටික මේ තියෙන්නේ කසිනෝ සිටි එකේ වාහන ටික මෙන්න රෝන් රොයල් එක ළඟ ඉන්නේ. මේ මේ අමුතු කාර් එකේ ඉඳන් අර සිටි එක. හරි. මේ එහෙනම් කොල්ලෝ මෙහෙම. මේ වීඩියෝ එක ඉතින් මෙතනින් ඉවරයි. ඊළඟ එපිසෝඩ් එකේ වෙන්න තියෙන හැම දේම බලමු. එහෙනම් කොල්ලෝ ඉතින් මං අද ඉන්නා හැමෝටම සුබම සුබ දවසක් වේවා. බයි බයි.